අපේ රිසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මම අද අදන්න යන රෙසිපි එක රසවත් උඹලකඩ සම්බෝලයක්. මේක අපිට ඉතා පාසුවෙන් සහ රසට ගෙදරදීම අදා ගන්න පුළුවන්. මේක අපිට කල් තියා ගන්නත් පුළුවන්. එන්න බලමු මේකට අවශ්‍ය දේවල්. මම මේකට උඹලකඩ ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. ඒ එක්කම කෑලි මිරිස් ග්‍රෑම් 50ක් අරගෙන තියෙනවා. ලූණු ගෙඩියක් මේ වගේ චූටියට කපා ගන්නවා. සීනි ටිකයි සුදු ලූණු මේ වගේ ග්‍රේට් කරලා ගන්නවා. කරපිංච. අපි මුලින්ම මේ උඹල කඩේක පොඩ්ඩක් කුඩු කරගමු. මේක චුට්ටක් ලොකු කෑලි තියෙන නිසා චුට්ටක් මම මේක කුඩු කරගන්නවා. මේක ග්‍රයින්ඩරේ ගාලා කුඩු කරගන්න ඕනේ නම් අපි චුට්ටක් ඒක ෆ්‍රීසර් එකේ තියලා ගත්තම ඉක්මනට අපිට කුඩු කරගන්න පුළුවන්. මේ වගේ දෙපාරක් විතර අපි ග්‍රයින්ඩරේ මික්ස් කරගත්තම ඇති. ඊට පස්සේ මම මේකටම කෑලි මිරිස් ටිකත් එකතු කරගන්නවා. කෑලි මිරිස් වලත් සමහර වෙලාවට චුට්ටක් ලොකු කෑලි තියෙන නිසා අපි මේ කෑලි මිරිස් ටිකත් එකතු කරලා තව එකපාරක් විතර මේක කුඩු කරගමු. ඒ කියන්නේ ග්‍රයින්ඩරේ එකපාරක් කරකවන්න ඇති. දැන් අපේ මේ කෑලි මිරිස්ස උඹල කඩේක හොඳට කුඩු වෙලා තියෙන්නේ. දැන් අපි උඹල කඩ සම්බෝලේ හදන්න පටන් ගමු. මම පොල් තෙල් පාවිච්චි කරනවා. පොල් තෙල් රත් වුණාට පස්සේ පොඩියට කපාගත්ත කරපිංච එක එකතු කරනවා. ඒ එක්කම සුදු ලූණු එකත් එකතු කරගන්නවා. ඔයාලට රම්ප කෑල්ලක් තියෙනවා නම් එකතු කරගන්න. මේක ටිකක් තෙලෙන් බැදුනට පස්සේ අපි කපලා තියාගත්ත ලූණු ටික එකතු කරගන්නවා. මේ ලූණු එකත් අපි චුට්ටක් තෙලෙන් බැදගමු. මේ ලූණු වල වතුර ගතියක් තියෙනවා. ඒක ඉවත් වෙනකන් අපි චුට්ටක් මේ තෙලෙන් බැද ගන්න ඕනේ. එතකොට තමයි අපිට කල් තියා ගන්න පුළුවන් මේ උඹලකඩ සම්බෝලේ. මේ අවස්ථාවේ මම ලුණු චුට්ටක් එකතු කරගත්තා. මම මේ අවස්ථාවේ සීනි ටිකක් එකතු කරගන්නවා. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට notification එයි. මගේ වීඩියෝ miss කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. මේ වගේ ලූණු එක බැදුනට පස්සේ අපි දැන් මේ අවස්ථාවේ කෑලි මිරිස් ටිකයි උඹල කඩ එකයි එකතු කරගමු. මම උඹල කඩ කෑලි ලොකුවට තිබ්බොත් අපේ ගෙදර කට්ටිය කැමති නැති නිසා මම චුට්ටක් ඒක හොඳට පොඩි කරලා අරන් තියෙන්නේ. උඹල කඩ ටික එකතු කරාම අපි ලිප ගින්දර හොඳටම අඩු කරලා තියෙන්න ඕනේ. නැත්නම් මේ උඹල කඩ එක ඕනවට වඩා බැදුනම නිකන් කර වෙන්න බලනවා කෑලි මිරිස් ටිකත්. ඒ නිසා ලිප හොඳටම අඩු කරලා තමයි අපි දැන් මේක මිශ්‍ර කරගන්න ඕනේ. මම මේකට දෙහි ඇඹුල් මුකුත් එකතු කරන්නේ නැහැ. ඒකත් අපේ ගෙදර කැමති නැහැ මේකට දෙහි ඇඹුල් දැම්මොත් ඇඹුල් ගතිය වැඩි. ඒ නිසා මම ඇඹුලට කිසිම දෙයක් එකතු කරන්නේ නැහැ. මම දැන් ලිප ඕෆ් කරලා මේ අවස්ථාවේ මේ තාච්චුවේ තියෙන රස්නෙටම මේක හොඳට මම මිශ්‍ර කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති උඹලකඩ සම්බෝලේ හොඳ තිත ගතියක් තියෙනවා. හොඳට මිශ්‍ර කරගන්න ඕනේ අපි. දැන් මේ උඹල කඩ එක අපිට කල් තියා ගන්නත් පුළුවන්. මේක නිවුනට පස්සේ හොඳට බෝතලයකට දාලා වහලා තිබ්බම අපිට ඕන තරම් කාලයක් මේක තියා ගන්න පුළුවන්. ඔබත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දීලා මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ඔබේ වටිනා අදහස් පහළ කමෙන්ට්ස් බොක්ස් එකෙන් සඳහන් කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.